Podracha Mandala, Rajanaika Samluta Samagamiva, MTV, MBC, Matitalia, other than a sitter, Sushichi Vedasatana, Kriat Makaranwa. Ehi Samaram Kusavi, Mehman Vita, Mahagama di Pavatinwa, Epilimanta Turtu, then a Kenim Santha, then Samban the Kiraganwa, a sitting of a Mandalika Vartakaru, Kayan Sampat. සමාවී සිටීම ඔබ සමග සජීවීව සම්බන්ධ වන්නේ හරියටම තව දින 40කින් ශ්‍රී ලාංකික අපිට සුවිශේෂී දිනයක් උදා වෙනවා. ඒ තමයි පොදුරාජ්‍ය මණ්ඩලයේ රාජනායක සමුළුව මෙවර කොළඹදී පැවැත්වීම කොළඹදී ආරම්භ වීම. කොළඹ හම්බන්තොට මේ ආදී නගර රැසක් කේන්ද්‍ර කරගෙනමින් මෙවර පොදුරාජ්‍ය නායක මණ්ඩලයේ රාජනායක සමුළුව පැවැත්වීමට සියලු කටයුතු මේ වන විට සූදානම් කර තිබෙනවා. ඒ වෙනුවෙන් MTV, MBC, Madi Chale, Jatika Tapasia Sabah, some of the Equa, Sangathane Karana, Susi, Shiavastave, Samaram Makamoto Samagaya, Equane, October Master Devinida, Api Gamanaram Bakarana, Suishi, Charikavak, Yapane, Pedro to be a citadel to do Haraha, Kulamata in a me, Rata Charikav, Aram Bakarana Savata, Nemohote Equane, other Jatika Tapasia Sabahave, me Samaram Bakavasav in Pasua, Devinida, Yapane, me Suishi, Kari, Aram Bakarimata, Nemeta Villa Tibino, Nemote Siduane, a Samaram Bear. සඳහා සූදානම් වීමයි අපිට දැනගන්නට පුළුවන්කම ලැබෙනවා ਸਰව ආගමික වතාවත් මේ ස්ථානයේ සිදුවන ආකාරය මේ ස්ථානයේ පැමිණ සිටිනවා ජාතික තරුණ සේවා සභාවේ සභාපති අධ්‍යක්ෂ ජෙනරාල් නීතිඥ ලලිතියෝ මහතා ඒ වගේම නිවුස් ෆස්ට් කාර්ය මණ්ඩලයේ නියෝජිතයින් රැසකුත් මේ අවස්ථාවට එක්ව සිටිනවා ඒ වගේම ජාතික තරුණ සේවා සභාවේ තරුණ තරුණියන් රැසක් මේ සුවිශේෂී අවස්ථාවට එක්ව සිටිනවා ඉතින් අද මේ ස්ථානයෙන් ආරම්භ වී අප යාපනයට ගමන් කරනවා යාපනය පේදුරුතුළුවෙන් ඔක්තෝබර් මාස 2 වෙනිදා ගමන් ආරම්භ කරනවා මේ සුවිශේෂී රට පෙළපාලිය එය නොවැම්බර් 2 වෙනිදා කොළඹට පැමිණීමට නියමිත වී තිබෙනවා රටවල් 50කට අධික රාජ්‍ය නායකයින් ශ්‍රී ලංකාවට පැමිණ සිදුවන මේ සුවිශේෂී අවස්ථාවට මේ සුවිශේෂී අවස්ථාව සැමරීමේ මතට මේ සුවිශේෂී අවස්ථාව හා එක්වීම සඳහායි නිවුස් ෆස්ට් මේ සුවිශේෂී කාර්යයට මුල පුරා තිබෙන්නේ ජාතික තරුණ සේවා සභාවේ සිට මම ගයන් සම්පත් නිවුස් ෆස්ට් වෙනුවෙන් ස්තුති ගයන් දැන් විදේශ පුතා චමන්ලිය සමුළුව වෙනුවෙන් විශේෂ ප්‍රවර්තන වැඩසටහනක් MTV MBC මාධ්‍යාලය අද ආරම්භ කළා. එය ක්‍රියාත්මක වන්නේ ජාතික තරුණ සේවා සභාව සමග එක්වයි. පුතුරාජ මණ්ඩලයේ සමුළුව වෙනුවෙන් ආරම්භ කෙරෙන පුතුරාත මඬුළු සමුළු අභිමන් රථ පෙරහැරට ආශිර්වාද කිරීම වෙනුවෙන් අද මෙම වැඩසටහන පැවැත්ුණේ ජාතික තරුණ සේවා සභා පරිශ්‍රයේදී. සර්ව ආගමික වතාවත් වලින් රථ පෙරහැරේ ගමන් කරන කණ්ඩායමට මෙහිදී ආශිර්වාද කෙරුණා. මේ සමුළුව පිළිබඳව මුළු රටම අවදි කරන්නට ඕන මේ පිළිබඳව අවධානය යොමු කර ගන්නට ඕන මේ පිළිබඳව දැනුවත් කරන්නට ඕන යන කාරණය අපේ සිතට ආවා. දවස් 30ක් කිලෝමීටර් 2500කට ආසන්න ප්‍රමාණයක් නගර හැටියට ගත්තොත් 300ක් විතර නගර අපි පහු කරනවා. අනිද්දා පේදුරුතුරේින් ආරම්භ කරන මේ රැලිය අපි දෙවුන්දරතුරේින් අවසන් කළා. ඉන්න අනතුරු එතනින් ගාලුපාර ඔස්සේ කොළඹට ඇවිල්ලා අවසන් කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. පොදුරාජ්‍ය මණ්ඩලීය තරුණ සමුළුව, ව්‍යාපාරික සමුළුව සහ මහජන සමුළුව මේ තුනෙන් අපිට ඉතාමත්ම වැදගත් වන්නේ පොදුරාජ්‍ය මණ්ඩලයේ තරුණ සමුළුව පොදුරාජ්‍ය මණ්ඩලීය නායක නායිකාවන් මුණ ගැසීමට ප්‍රථමයෙන් ලබන මාසේ 10 වෙනිදා සිට 14 වෙනිදා දක්වා හම්බන්තොට නගරයේදී ආරම්භ කිරීමට නියමිතයි. පොදුරාජ්‍ය මණ්ඩලීය තරුණ සමුළුව හම්බන්තොට දී පැවැත්වීම ජාතික තරුණ සේවා සභාවට පමණක් නොවේ පොදුවේ 126ක් වන ශ්‍රී ලාංකීය තරුණ ජනගහණයට සුවිශේෂී අවස්ථාවක්. අනතුරුව පොදුරත මඬුළු සමුළු අභිමන් රථ පෙරහැර අද යාපනය බලා ගමන් ඇරඹුවා. රථ පෙරහැරේ සමාරම්භක උත්සවය අනිද්දා පෙරවරු 10ට පේතරතුරු ප්‍රදීපාකාර පරිශ්‍රයේදී පැවැත්වීමට නියමිතයි. පේතරතුරුවෙන් ගමන් ආරම්භ කරන රථ පෙරහැර පුරා දින 30ක් දිස්ත්‍රික්ක රැසක් ආවරණය කරමින් දෙව්දරතුරුවට පැමිණ නොවැම්බර් 2 වෙනිදා කොළඹ ගාලුමෝදර පිටියෙන් අවසන් වීමට නියමිතව තිබෙනවා. 2013 නොවැම්බර් මාසයේ ශ්‍රී ලංකාවේ පැවැත්වෙන පොදුරාජ්‍ය මණ්ඩලයේ රාජනායක සමුළුව වෙනුවෙන් MTV MBC News First මාධ්‍ය ජාලය එක්ව නිර්මාණය කළ නිල ගීතයට සුහසක් සහෘදින්ගේ ප්‍රතිචාර හිමි වී තිබෙනවා. එහි තෙවැනි අදියර හෙට පෙරවරු 10ට එළිදැක්වෙන්නේ ලෝක ළමා දිනය වෙනුවෙන්. මෞපියන් පිළිබඳ අභිමානය ලොවට දැනෙන්නට කියන මේ දරුතරයන් හෙට පෙරවරු 10 සිට ඔබ හමුවන්නේ සිරස මාධ්‍යාලයේ සියලුම රූපවාහිනී සහ ගුවන් විදුලි නාලිකා ඔස්සේ. සිරස
TV, Shakti TV, MTV Sports, Sirs FM, ASFM, YFM Ha, Shakti FM Tulin, Megite Elite Pimeter, Siala Sudana. Pravina Madhivedi, Sydney Chandra Sekhar Rachana Karamin, Adyakshanekala, Megite, Sangeet Adyakshanya, Sangeet Vikramasinghe again. Then